ආදරෙන් පිළිගන්නවා නිරයස් YouTube channel එකට GRANITE ආලේප කළ වලං. එහෙම නැත්නම් උයන්න ගන්න non-stick භාජන. මම මිලේදී අරගෙන උයලා බලලා ඒකේ හොඳ නරක කියන්න තමයි මේ ලෑස්තිය. ගොඩක් අය මේ වගේ දේවල් මිලේදී ගන්න ගියාම හිතනානේ ගත්තට පස්සේ හොඳ නැති වෙයිද, මේ brand එක හොඳ වෙයිද වගේ දේවල්. වීඩියෝ එක දිගටම බලන්න ඔක්කොටම උත්තර ලැබෙවි. වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න ඕනේ මේ වීඩියෝ එකට කිසිම විදිහකින් කවුරුත් ස්පොන්සර් කරේ නැහැ. මගේ පෞද්ගලික මුදලින් මිලදී අරගෙන වීඩියෝ එක කළේ ඔයාලා වෙනුවෙන්. ROYALFORD තමයි මේ බ්‍රෑන්ඩ් එක. මෙතන සඳහන් වෙනවා කල්පවත්නා GRANITE ආලේපයක් තමයි කරලා තියෙන්නේ කියලා. මේ තියෙන ප්‍රමාණ වලින් භාජන 5ක් තියෙනවා. වහන පියන් 4ක් තියෙනවා. මෙතන සඳහන් වෙනවා ಜಾති 4ක ලිප්වල මේ භාජන තියලා උයා ගන්න පුළුවන් බව. ඊළඟ පින්තූර ටිකෙන් මම පෙන්වන්නම් මේ ලිප් මොනවද කියලා. ඔන්න ඔයාලට බලා ගන්න පිළිවෙලින් මේ ලිප් වල ෆොටෝ ටික මන් දැම්මා. අපේ ලංකාවේ ගොඩාක් අය පාවිච්චි කරන්නේ මෙතනින් 4 වෙනි එක ගෑස් ලිපනේ. මෙන්න මේ විදිහට දැන් පෙට්ටිය ඇරලා මම ඔයාලට මේ ඇතුලේ තියෙන වලන් සෙට් එක පෙන්වන්නම්. ඉතාමත් ආරක්ෂාකාරී විදිහට බබල් රැප් වල තමයි මේ වලන් ටික ඔතලා තියෙන්නේ. හරිම ලස්සන පාටක්, මං ආසම පාටක්. මම දැන් ඔයාලට එකින් එක මේක පෙන්වන්නම්. මේක තමයි මෙතන තියෙන පුංචිම සෝස් පෑන් එක. මේක පියනත් එක්කමයි තියෙන්නේ. 16 වැඩි කිරීම 7 cm මේකේ සයිස් එක. මේ තියෙන ඊළඟ ප්‍රමාණයේ වළඳ 22 වැඩි කිරීම 9.5 cm කියලා සඳහන් වෙනවා. මේකත් පියනත් එක්කමයි තියෙන්නේ. හැන්ඩල් එකේ හැම හොඳ හයියට තියෙනවා. සාමාන්‍ය ඝනකමට මේ වළඳ තියෙනවා. අඩියේ හැම ගොඩක් ඝනකමයි. ඊළඟ එකේ ප්‍රමාණය මෙන්න මේ විදිහට සඳහන් වුණා. මේක තරමක් ලොකුයි. ඒ වගේම මේකට පියනත් එක්ක තමයි යවිත් තියෙන්නේ. මේක තමයි මෙතන තියෙන විශාලම භාජනය. මේක විශේෂ අවස්ථාවක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. 15කට 20කට උනත් හොදි එකක් හදාගන්න මේ භාජනයේ ඉඩ ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත්. ඒකත් පියනත් එක්කම තමයි යවෙත් තියෙන්නේ. මේ තියෙන ෆ්‍රයි පෑන් එක. මේක 26 වැඩි කිරීම 10.8ක් සෙන්ටිමීටර් විශාලයි. ඔයාලට මේකට පියන ඕනේ නම් අර අනිත් සෝස් පෑන් එකේ මේ හා සමාන විශාලත්වයෙන් තියෙන සෝස් පෑන් එකේ පියන අරගෙන මේකට වහන්න ගන්න පුළුවන්. ඇත්තටම මේ වලන් සෙට් එක කුස්සියකට ගොඩක් ලස්සනක් වැදගත් පාටක් එකතු කරනවා. ඒ වගේම මේකේ වටේට තියෙන මේ ඇලුමිනියම් පැටි දෙක හරිම ලස්සනයි. ඒ වගේම මේ වලඳ අතට ගන්නකොට ඇලුමිනියම් කියලා තේරෙනවා. ටිකක් බරයි. ඔයාලට මිලදී ගන්න පුළුවන් කිසි බයක් නැතුව. ඒ වගේම මේක ඇතුළත ආලේප කරලා තියෙන මේ GRANITE ආලේපය වුණත් හොඳයි. මම උයලා බැලුවා. ඔයාලා හොදනකොට ස්පොන්ජ් එකක් විතරක් පාවිච්චි කරන්න. ඇත්තටම මේ ගොඩක් හොඳයි. වියදම් කර මුදලට වටිනවා. ඔයාලට කිසිම බයක් නැතුව මේ භාජන සෙට් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න Facebook එකේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.